මුලින්ම දේශීය පුවත්. එක්සත් ජාතික පක්ෂයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.පී. දිසානායක මහතාගේ සොහොයුරන් තුන්දෙනෙක් ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාට සහාය පළ කරති. අරලියගහ මන්දිරයේදී ජනාධිපතිතුමා හමු වූ එල්.ආර්.බී. දිසානායක, රංජිත් බණ්ඩාර දිසානායක සහ සාලි දිසානායක යන මහතුරු එළඹෙන වයඹ හා මධ්‍යම පළාත් සභා මැතිවරණවලදී තම පූර්ණ සහාය පළ කරන බවට සහතික වූහ. ත්‍රස්තවාදයෙන් රට මුදා ගැනීම සඳහා ගෙන යන ධෛර්ය සම්පන්න නායකත්වය සියලුම ලෝකවාසීන්ට ආදර්ශයක් බවද ඔවුහු පෙන්වා දුන්හ. මේ තීරණාත්මක මොහොතේ සියලු දෙනාගේ යුතුකම හා වගකීම වන්නේ කොන්දේසි විරහිතව ජනාධිපතිතුමාට සහාය පළ කිරීම බවද එස්.බී. දිසානායක මහතාගේ සොහොයුරෝ ප්‍රකාශ කළහ. පවුලේ සහෝදරත්වයට වඩා රටේ වගකීම ඉහළින් පිළිගෙන දිසානායක සහෝදරයන් ලබා දුන් ආදර්ශය තමා බෙහෙවින් අගය කරන බව මෙහිදී ජනාධිපතිතුමා පැවසීය. කෙසේ වෙතත් පවුලේ සමගිය paludu නොවන ආකාරයෙන් ඉදිරි මැතිවරණ මෙහෙයවන ලෙසද ජනාධිපතිතුමා මෙහිදී දිසානායක සහෝදරයන්ගෙන් ඉල්ලා සිටියේය.